නොවැම්බර් මාසයේ උපන් අය ඊටාම ස්වාධීන අදහස් දරන අය වෙනවා. කිසිවෙකුටත් යටත් නොවී ජීවත් වීමට ඔවුන් නිතරම උනන්දු වෙනවා. රැකියාවක් කළත් ව්‍යාපාරයක් කළත් ඊටාම ඉහළට යාමේ හැකියාව සහ වාසනා ගුණය මේ අයට තියෙනවා. ඊටා නිහඬ ජීවිතයක් ගත කිරීමට මේ අය කැමතියි. ඝෝෂාකාරී දේවල් වලින් ඈත් වී සිටීමට ප්‍රිය කරන මේ අය ආධ්‍යාත්මික දේවල් කෙරෙහි වැඩි නැඹුරුවක් දක්වනවා. මිතුරු මිතුරියන් ඇසුරු කිරීමේදීත් ඉතා හොඳ අවංක අය ලෙස නොවැම්බර් මාසයේ උපන් අය සැලකෙනවා. යම්කිසි විදියකින් තමන් රැවටූ බව, තමන්ට වංචා කළ බව තේරුණොත් සදා කාලිකවම ඔවුන් ජීවිතයෙන් ඈත් කර තබා ගන්නටත් මේ අය දෙපාරක් හිතන්නේ නෑ. අනුන්ගෙන් යැපෙන මානසිකත්වය මේ අය ළඟ නෑ. මේ අය දියුණු වීමට බලපාන ප්‍රධාන හේතුවත් ඒකම තමයි. පුළුවන් විදියට තමන්ගේ වැඩ කටයුතු කරගන්න මේ අය කැමතියි. අනෙක් අයට කරදරයක් වීමට මේ අය කැමතිම නෑ.